ගෑනු පිරිමි පවුල් කද්දි මේක ඔළුවේ තියාගන්න. මොකද්ද? වී දැම්මොත් බිමට ඇහිදින්න පුළුවන්, වචන දැම්මොත් බෑ. වී දැම්මොත් ඇටෙන් ඇටේ හරි ඇහිදින්න පුළුවන්. වචනයක් දැම්මොත් ඉවරනේ. අපි කොච්චර සොරි කිව්වත් සමා වෙන්න කිව්වත් පින්වත්නි, අවුරුදු 25ක් ගිහිල්ලත් උන්ට මතක් වෙනවා මූ එදා මට මෙහෙම කිව්වනේ. ඒ නිසා වචනයක් දාන්න කලින් හිතන්න. සමහර වෙලාවට කාන්තාව මෝඩකමට පිරිමින්ට නොගැලපෙන වචන කියලා කතා කරනවා. සමහර වෙලාවට පිරිමි මෝඩකමට ගෑනුන්ට නොගැලපෙන වචන කියලා කතා. ආයි ඒවා පින්වත්නි අලි දාලවත් අදින්න බෑ. සොක්‍රටිස්ගෙන් ඉගෙන ගන්න. සොක්‍රටිස් කිව්වා ගෑනිට කේන්ති යන වෙලාවට මිනිහා නිවෙන්න ඕනේ. මිනිහට කේන්ති යන වෙලාවට ගෑණි. සොක්‍රටිස් ගැන දන්නව නේද? ග්‍රීසියේ හිටපු දාර්ශනිකයෙක් නේ. නාකි වෙලා කසාද බැන්ද. බැන්දෙත් තරුණ කෙල්ලක්. හැඩකාර, කටකාර, දඟකාර කෙල්ලක්. ඉස්සර ඉඳන්ම ඔය නාකි ලව් තිබිලා තියෙනවා. සොක්‍රටිස් නාකි, පට්ට නාකි, බැන්දේ තරුණ කෙල්ලක්. ලෝක දෙකක් නේ පින්වත්නි ගැලපෙන්නේ නෑ, පස්සේ ප්‍රශ්න ඇති වෙනවා. සොක්‍රටිස් දාර්ශනිකයා, කෙල්ල අවුරුදු 25 රොමැන්ටික් ලව්. සොක්‍රටිස් ලියනවා දැන් කසාද බැඳලා මේසේ ඉඳන් දාර්ශනිකයා. ගෑණි කුස්සියේ ඉඳන් කියන සොක්‍රටිස් එන්නකෝ උයන්ඩ මාත් එක්ක. එයා ඉන්නේ සුරංගනා ලෝකේ. සොක්‍රටිස් ඕවට ඒක දාර්ශනිකයා ඇහෙන්නේ නෑ වගේ ලියනවා. ටික වෙලාවක් බලලා ගෑණි කියන සොක්‍රටිස් ඇහුන් නැද්ද? එනවකෝ පොඩ්ඩක්. ඒත් ඇහුන් නෑ වගේ සොක්‍රටිස් ලියනවා. තුන්වෙනි පාර කිව්වා සොක්‍රටිස් මාව ගෙන්න ගන්න එපා මෙහෙ එනවා. සොක්‍රටිස් ඇහෙන්නේ නෑ වගේ ලියන. මොකද කරේ අර ගෑණි? හාල් හෝදන වතුර මුට්ටිය පිටින් අරගෙන ඇවිල්ලා හැලුවා ඔළුවට. මහා දාර්ශනිකයා ලෝකේ හිටපු සොක්‍රටිස්ගේ ජීවිත කතාව කියලා සොක්‍රටිස් අර ලිය ලිය හිටපු කොලේ අරගෙන පින්වත්නි ගැසුවා දෙපාරක්. ගසලා කිව්වා ඕයි මං හිතුවා ගොරෝපු තරමට ඔయిత වැඩිය වහී කියලා. කියපු ගමන් නෝනට තේරුම් ගියා මේ මාව පොඩ්ඩ අවුස්සන්න මෙයා මේ වැඩේ කරලා තියෙන්නේ කියලා. ගැටුම ඉවරයි. සොක්‍රටිසුත් ඒ වෙලේ ඇහුවා නම් මොකද්ද යකෝ කරපු බලු වැඩේ කියලා අර තරුණ ගෑණි එදා තමයි සොක්‍රටිස්ව මරන්නේ. බිම දාගෙන බොටුවත් පාගලා දත් ටිකත් හලලා නාකි සොක්‍රටිස් එදාම ඉවරයි. සොක්‍රටිස් පණිවිඩයක් දුන්නා ලෝකෙට, උන් ගිනි ගන්න වෙලාවට උඹලා ගිනි ගන්න එපා, උඹලා නිවියල්ලා. ඒ වෙලාවට මොකක් හරි කරලා ෂේප් වෙන්න ඕනේ. ලස්සනයි මේක. ඒ නිසා ලෝකෙ මතක තියාගන්න ඕනේ කාගේවත් පින්වත්නි ගුණ නැත්තම් ගුණ වෙනුවට අගුණ කියන එක අපි නවත්තන්න ඕනේ. නරක අයහපත මතු කර කර ඉන්න එපා.